ඉතින් මම කියන්නාවේ මේ ජාතිවාදී ඔබතුමා පැහැදිලිවම කිව්වා මේ අන්තවාදී ආගමිකත් එක්ක ආගමත් එක්ක සම්බන්ධ වෙච්ච පිරිසක් තමයි මේ පහර දීම කරේ කියලා. අද ලංකාව තුල සිදුවන්නේ මොනවද? අද ලංකාව තුල සිදුවන්නේ බෞද්ධ අන්තවාදයක් යනවා කියන එක තමයි මට නම් පැහැදිලිව කියන්න දෙන්නේ. මොකද එහෙම නැතිවෙද්දී අපි දැක්කා ගලගොඩත්තේ ස්වාමින් වහන්සේ තව ස්වාමින් වහන්සේකට ෆෝන් එකෙන් කතා කරපු විදිහ දැක්කම ඇත්තට මේ අර ඒ කතා කරපු අනිත් ස්වාමීන් වහන්සේ මම දන්නෙත් නැහැ මම ඊයේ තමයි ඒ ස්වාමීන් වහන්සේගේ නම දැක්කේ ධම්ම විජේ ස්වාමීන් වහන්සේ ඒ ස්වාමීන් වහන්සේට ගරු කරන්න ඕනේ ඒ ස්වාමීන් වහන්සේ ඉතාලි ඉවසීමෙන් උත්තර දුන්නේද මේ යන විදිය එහෙම තමයි වෙන්න යන්නේ වෝම් ගොට අ වෝම් වෙල්කම් ඉන් ද ඊස්ටර්න් ප්‍රොවින්ස් කියලා දාලා තිබ්බා මේ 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 එතුමගේ විසිට් එක ගැන වෝම් වෙල්කම් එකක් ලැබුණේ රස්නේ නිසාද දන්නේ නැගිනේර පළාතේ මොකද නැගිනේර පළාතේ වෙන කවුරුත් එතුමව ගිහිල්ලා හම්බුනේ නැහැ පුළුවන් නම් කියන්න ආණ්ඩුපක්ෂේ විපක්ෂේ ඕන mantri කෙනෙක් ගිහිල්ලා හම්බ වෙන්න කියලා නැගෙනහිර පළාතේ සියලු දෙනාම ඔකට විරුද්ධයි. කවුරුත් කාලේ අවසානයි. ඔව් කවුරුත් ඔකට සම්බන්ධ නැහැ. ඒ වගේම තමයි බාන අවසාන වශයෙන් මම කියන්නේ අද ප්‍රෙසිඩන්ට්ස් මීඩියා ඩිවිෂන් එක වැටලා දින තත්ත්ව බාන ප්‍රෙසිඩන්ට්ස් මීඩියා ඩිවිෂන් එකෙන් ඉෂූ කරන ස්ටේට්මන්ට් එක වෝම් වෙල්කම් ගිවන් ටු ගලගොඩත්තේ ඥානසාර තේරස් ටාස්ක් ෆෝස් ඉන් ඊස්ටර්න් ප්‍රොවින්ස්. ප්‍රෙසිඩෙන්ෂල් මීඩියා ඩිවිෂන් එකක් දෙන්නේ ඔය වගේ ස්ටේට්මන්ට් එකක්ද අපි නම් බලාපොරොත්තු වෙන්නේ කරුමන්තුම අවසන් කරන්න ඔව් අවසන් කරනවා ලංකාවේ ආර්ථිකයට මේ වගේ දෙයක් ලැබිලා තියෙනවා ඔබතුමා දන්නවා ඔබතුමා MCC වගේ ගිවිසුම් වලට විවේචනය කරලා අපරාධයේ මිලියන 400ක් ගිහිලා අන්තිමට අපි බංග්ලාදේශ වලින් සල්ලි ගන්න තත්ත්වයට පත්වලා තියෙනවා ඉතින් ඒ වගේ තත්ත්වයක අනේ බාධා කරන්න එපා මම කතාව අවසන් කරන් පස්සේ ඔබතුමා කතාව අවසන් කරන්න කරුමන්තුම ඒ වගේ අවස්ථාවක මම කියන්නේ මේ ලංකාවේ ආර්ථිකය ගොඩ ගන්න මේ one country one task force වගේ දේවල් වලින් කරන්න ඔබතුමා